Mark my words, AI is far more dangerous than nukes. I think the danger of AI is much greater than the danger of nuclear. පැතිකඩ ගැන පොඩ්ඩක් කතා කරන්න. මගේ අදහස් වැරදි කියලා හිතෙනවා නම් ඔයාලට පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේදී මාව නිවැරදි කරන්න. එහෙනම් අපි දැන් කතාව පටන් ගමු. පළවෙනිටම කියන්න ඕනේ මේ කෘත්‍රිම බුද්ධියට විවිධ වර්ග තියෙනවා. ඒ වගේම ඉංජිනේරු දැනුම, රොබෝ විද්‍යාව, යාන්ත්‍ර ඉගෙනීම, ස්වභාවික භාෂා සැකසුම් දක්වාද ඒවා විහිදිලා තියෙනවා. ඒ වගේම කෘත්‍රිම බුද්ධිය හැකියාවන් සහ ක්‍රියාකාරීත්වය මත පදනම් වෙලා වර්ග දෙකකට බෙදලා තියෙනවා. ඒ තමයි පළවෙනි එක නැරෝ AI. මේක බුද්ධියෙන් විශේෂ ක්‍රියාවක් ඉටු කිරීම සඳහා නිර්මාණය කර තියෙනවා වගේම එය weak AI ලෙසද හඳුන්වන්නට පුළුවන්.
නිශ්චිත ක්‍රියාවක් කිරීමට ඒ පුහුණු කරනු ලැබෙනවා. නැරෝ AI සඳහා උදාහරණ විදියට Siri ගන්න පුළුවන් අපේ Apple phone වල. ඒ වගේම කතන සහ රූප හඳුනා ගැනීම, ස්වයං රියදුරු කාර්, චෙස් ක්‍රීඩා කිරීම සහ සමීකරණ විසඳීම මෙම AI වල ප්‍රධාන උදාහරණයක් විදිහට අපිට ගන්න පුළුවන්. මෙම ක්‍රමයට සෑම වැදගත් කාර්යයක් පාහේම කාර්යක්ෂමව කරන්න පුළුවන් වගේම ඒකේ ප්‍රධානතම ලක්ෂණය වන්නේ මිනිසෙකු ලෙස තනියම සිටිය හැකි පද්ධතියක් වීම. මේ වගේ යන්ත්‍රයක් නිර්මාණය කිරීම බොහෝ පරීක්ෂකයන්ගේ දිගු කාලීන ඉලක්කයක් වෙලා තියෙනවා. සුපර් AI යන්ත්‍ර මිනිස් බුද්ධිය ඉක්මවා ගිහිල්ලා තියෙන මිනිසුන්ට වඩා කාර්යක්ෂමව වේගයකින් හා හොඳින් කාර්යයන් කිරීමට හැකි AI මාධ්‍යයක්. මේක පද්ධතියේ විශේෂතාවය අනුව හොඳින් සිටීමට, ප්‍රශ්න කිරීමට, පෙහෙලිකා විසඳීමට, තීරණ ගැනීමට, සැලසුම් කිරීමට සහ සංනිවේදනය කිරීමට හැකියාවක් පවතිනවා. රියැක්ටිව් මැෂින් මේක ගැන අපිට අමතක කරන්න බෑ. මේ යන්ත්‍රය AI හි මූලික වර්ග විදිහට අපිට ගන්න පුළුවන්. AI පද්ධතියේ ඔබගේ වර්තමාන තත්ත්වය කෙරෙහි අවධානය යොමු කරන අතර හොඳම ක්‍රියාමාර්ගයට අනුව ප්‍රතික්‍රියා කරනවා. IBM's Deep Blue පද්ධතිය සහ Google AlphaGo ප්‍රතික්‍රියාකාරී යන්ත්‍ර මේකට උදාහරණ විදිහට අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ තමයි limited memory. මෙම යන්ත්‍රවලට දත්ත හෝ අතීත මතකයන් කෙටි කාලයක් සඳහා ගබඩා කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ස්වයං රියදුරු කාර්, මාර්ග වේගය සහ අසල ඇති මෝටර රථවල දුර ගණන් කිරීම සඳහා ඔවුන් තොරතුරු ගබඩා කරනවා. ඊට පස්සේ තමයි theory of mind එන්නේ. මෙම පද්ධතිය මිනිසුන්ගේ හැඟීම්, විශ්වාසයන් සහ අවශ්‍යතා තේරුම් ගන්නවා. මෙම වර්ගයේ යන්ත්‍ර තවමත් නිමයුම් කර නැති වුවත් පරීක්ෂකයන් එය නිර්මාණය කිරීම සඳහා අද වන විට දිගු කාලීනව ක්‍රියා කරමින් සිටිනවා. ඊට පස්සේ තමයි self awareness එන්නේ. මේක AI වල අනාගතය. මෙම යන්ත්‍රය මිනිසුන් අභිබවා යන්නට පුළුවන්. ඒක නිර්මාණය කළොත් මිනිස් සමාජයේ විශාල විප්ලවයක් කිරීමට සමත් වෙනවා. ඒ වගේම අපි බලන්න ඕන තවත් වැදගත් දෙයක් තමයි කෘත්‍රිම බුද්ධිය විසින් ලබා දෙන අභියෝග අපිට ජයග්‍රහණය කරන්න පුළුවන්ද කියන එක. කෘත්‍රිම බුද්ධියේ ක්‍රමික සහ වැළැක්විය නොහැකි ආක්‍රමණයන් සමග මනුෂ්‍ය ශිෂ්ටාචාරයේ පෙර නොවිරු වෙනස්කම් වලට භාජනය වෙමින් තියෙනවා. සිදුවෙමින් පවතින වෙනස් වීම් වලට අනුව අප මේ ගත කරන්නේ සැබෑ මනුෂ්‍යයන්ගේ අවසාන කාල පරිච්ඡේදයේද යන්න බොහෝ දෙනෙකුගේ අවධානය යොමු වී ඇති ගැටලුවක්. තම ජාතික අවශ්‍යතා සපුරා ගැනීමට සහ බලය ව්‍යාප්ත කිරීම උදෙසා මහා රටවල් වලින් නිපදවන තාක්ෂණික මෙවලම් වැරදි කොනකින් අල්ලාගෙන ඒවායේ නිහඬ ගොදුරු බවට පත්වන බොහෝ දුප්පත් රටවල් මෙම අර්බුදකාරී තත්ත්වයට මුහුණ දෙන්නේ කොහොමද? මනුෂ්‍ය ශිෂ්ටාචාරය සහ ඒවා වටා බැඳුණු සියලුම දේවල් වර්තමානයේදී ප්‍රධාන අභියෝග තුනකට මුහුණ දෙමින් ඉන්නවා. මානව ශිෂ්ටාචාරයේ අනාගත පැවැත්ම තීරණය වන්නේ අපි මෙම අභියෝග වලට දක්වන ප්‍රතිචාර අනුව. පළවෙනි අභියෝගයේ විදිහට අපිට ගන්න පුළුවන් පාරිසරික ගැටලුව. අපිට මේ ගැටලුව පිළිබඳ හරියට අවබෝධයක් නැහැ. එන් ඇතිවන අහිතකර ප්‍රතිඵල ගැනද අපිට ප්‍රායෝගික අවබෝධයක් නැහැ. ඒ ගැන ලෝකයේ පුරා විවිධ මට්ටමේ සංවාද අදටත් ක්‍රියාත්මක වෙනවා. එහෙත් අපි ජාතික, කලාපීය සහ ගෝලීය වශයෙන් ගත යුතු පියවර තවමත් ගන්න මග හරිමින් ඉන්නවා. පරිසර හිතකාමින් හොදු විවේචකින් බවට පත් වී ඉන්නවා. ඒ වගේම පාරිසරික නීති රීති නිවැරදිව ක්‍රියාත්මක කිරීම සඳහා බලය ඇති ආයතනවල සේවය කරන අය පටු අරමුණු වලට මූලික තැනක් ලබා දෙමින් අප්‍රසන්න විදිහට හැසිරෙමින් ඉන්න බව අපට මේ සමාජයේ දැක්කම පෙනී යන කරුණක්. එකිනෙකාට චෝදනා කිරීමේ පුරුද්ද හැරෙන්නට අවශ්‍ය සාධනීය පියවර ගැනීමට බොහෝ දෙනෙක් සිහිනෙන්වත් සිතන්නේ නැහැ. දෙවෙනි අභියෝගය වන්නේ න්‍යෂ්ටික අභියෝග වලින් ඇතිවිය හැකි මහත් දීප ව්‍යසනය. මේ සුළුවෙන් තැකිය නොහැකි කාරණයක්. යම්කිසි රටක් විසින් නඩත්තු කරන න්‍යෂ්ටිය අවි එම රට තුළ වගේම එම රටෙන් පරිබාහිරින් ක්‍රියාත්මක වන සතුරු බලවේගයන් ග්‍රහණයට නතුවහොත් සිදුවෙන්නට පුළුවන් විනාශය ඉතාම බරපතලයි. උදාහරණයක් විදිහට කියුබානු මිසයිල් අර්බුදය සහ ඉරානයේ නඩත්තු කරනු ලැබුණු න්‍යෂ්ටික බලාගාරය ඊශ්‍රායලය විසින් හැක් කිරීම මෑත කාලයේදී මේකේ ඇති අවදානම තේරුම් ගැනීම සඳහා අපට ලබා දීලා තියෙන හොඳම නිදසුන් දෙකක්. ඒ වගේම න්‍යෂ්ටිකාවි සතු පරම සතුරන් දෙදෙනෙකු වන පාකිස්තානය සහ ඉන්දියාව. ඒ වගේම මෙම කලාපයේ අන්තවාදී ත්‍රස්තවාදී සංවිධානවල හැසිරීම මෙහි ඇති අවදානම මගින් දකුණු ආසියාවටම මෙහි ඇති බරපතලකම තේරුම් ගන්නට පුළුවන්. න්‍යෂ්ටිකාවි ව්‍යාප්ත නොකිරීමේ ගිවිසුම 1970 සිට ක්‍රියාත්මක වුණත් එහි මූලික අභිලාෂයන් තවමත් මුදුන් පමුණවාගෙන නැති බව ලෝකයේ දෙස බලන විට අපිට පෙනී යන කරුණක්. දැනට ලෝක න්‍යෂ්ටිකාවි ඇතැයි නිල වශයෙන් පිළිගෙන ඇති රටවල් ගන්න 9ක්. මෙම රාජ්‍යයන් විසින් න්‍යෂ්ටිකාවි 12700ක් පමණ නඩත්තු කරනවා. ඒ අතර 9400ක් පමණ ක්‍රියාකාරී හමුදා කඳවුරුවල ස්ථාපිත කරලා තියෙනවා. මේක සීතල යුද්ධයේදී රාජ්‍යයන් සතු 70000ක් පමණ න්‍යෂ්ටිකාවි වලට සාපේක්ෂව සැලකිය යුතු අඩුවීමක් වුණා.
රාජ්‍යයන් අතර ගැටුම් විවිධ ස්වරූපයන් සංකීර්ණයෙන් පවතින නිසා මෙහි ක්‍රමික වර්ධනයක් ඇතිවීමේ අවදානමක් තියෙනවා. ඒ වගේම මහජන පරිශීලනය සඳහා ප්‍රසිද්ධ කර ඇති දත්තවලට අනුව නිව්යෝර්ක් නගරය තුළ න්‍යෂ්ටික අවියක් පුපුරා ගියොත් මිනිසුන් 5,83,160කට වැඩි දෙනෙකු ක්ෂණිකව ජීවිතක්ෂයට පත්වන බවත් අද වන විට ඇස්තමෙන්තු ගත කරලා තියෙන බව අමතක කරන්න එපා. ඒ කියන්නේ බිලියන 8කට වැඩි ප්‍රමාණයක් වන ලෝක ජනගහනය ඊටාම කෙටි කාලයකින් විනාශ කිරීමේ බලය මෙම න්‍යෂ්ටික අවි වලට පවතිනවා. අවාසනාව විදියට එක්සත් ජාතීන් විසින් සම්මත කරගනු ලැබූ 2021 සිට ක්‍රියාත්මක වන න්‍යෂ්ටික අවි තහනම් ජීවිසුමට න්‍යෂ්ටික අවි හිමි රටවල් කිසිවෙක් තවමත් අත්සන් තබා නැහැ. මින් පෙනී යන්නේ මෙම අභියෝගයද වගකිව යුතු පාර්ශවයන් විසින් නිවැරදිව අවබෝධය කරගෙන ඇති නමුත් එකිනෙකා අතර පවතින බල අරගලය නිසා විසඳුම් ප්‍රමාණ වන බවයි. කෘත්‍රිම බුද්ධිය විශාල පෙරලියක් සටහන් කරමින් පුද්ගලකීය පාලනයෙන් තොරව යන්ත්‍රයකට ක්‍රියාත්මක වීමේ හැකියාව ඔප්පු කරමින් සිටිනවා. යන්ත්‍රයක් විසින් අසුන් ලබන ගැටලුවකට වෙනත් යන්ත්‍රයක් විසින් පිළිතුරු ලබා දීමට හැකි බව ඔප්පු කරමින් සිටිනවා. හුස්මක් නොවැටෙන විද්‍යාඥයන් නැති යන්ත්‍රයක් මිනිසාගේ මෙන්ම සමස්ත ශිෂ්ටාචාරයේම සිතුම් පැතුම් පාලනය තම ග්‍රහණයකට ගනිමින් සිටිනවා. මේ දක්වා ජෛව පුද්ගලයෙකුට තිබූ භූමිකාවක් ක්‍රමිකව සහ නැවත හැරවිය නොහැකි පරිදි යන්ත්‍රයක් විසින් නතු කරගනිමින් සිටිනවා. මේක ජූලියස් සීසර්ගේ රැප්කොන් නදිය තරණය කිරීම වගේ දෙයක්. ගැටලුව තියෙන්නේ Google Bird, ChatGPT, Microsoft Bing Chat, Jasper, ChatSonic, UChat වැනි නිෂ්පාදකයන් මත නෙමෙයි. මේ සියලුම දෑ නියෝජනය කරන නව තාක්ෂණික සංසිද්ධි මත. ඒ කියන්නේ පුද්ගලයාගේ පාලනයෙන් තොර කෘත්‍රිම බුද්ධියෙහි පාලකයා බවට පත්වෙමින් සිටින නිසා ඒක ප්‍රතිපාක ගැන අපිට සිතා ගන්නවත් බැහැ. මෙය අද දක්වා අප දැන සිටි මනුෂ්‍ය ශිෂ්ටාචාරයේ උඩු යටිකුරු කිරීමක්. ඒ වගේම මිනිසා විසින් නිර්මාණය කරනු ලැබූ සියලුම සංස්ථාවල දිය වී යාමක්. කොටින්ම කියනවා නම් අප දැන සිටි මනුෂ්‍ය වර්ගයාගේ අවසානයේ ආරම්භය සටහන් කිරීමක්. වෙනදා ගුරුවරයෙක් වෙත යවූ ළමයින්ගේ නව ගුරුවරයා බවට දත්ත බිලියන ගණනක් ඇති වඩාත් කාර්යක්ෂමක රොබෝ කෙනෙක් පත්වන දිනේ වැඩි ඈතක නෙමෙයි. වෙනදා කලාකරුවෙක් විසින් ලියනු ලැබූ ගීතය හා සාහිත්‍යවේදියෙකු ලියා ප්‍රසිද්ධ කර ලැබුණු නවකතාව රොබෝ කෙනෙක් ඊටත් වඩා හොඳින් සියුම් ලෙස රචනා කරනු ලබන මොහොත දැන්ටම සිදුවීම පවතිනවා. ඔයාලා ෆ්‍රීලාන්සින් විදිහට කරනවා ග්‍රැෆික් ඩිසයිනින්, ෆොටෝ එඩිටින්, වීඩියෝ එඩිටින්, ඒ වගේම ඩිජිටල් මාකටිං වගේ ගොඩක් දේවල් AI මගින් කරගන්නට අද වෙද්දි පුළුවන් වෙලා තියෙනවා. ඒ කියන්නේ ෆ්‍රීලාන්සින් කරන අයගේ රැකියාව අද වෙන විට යම් අවදානමකට ලක් වී ඇති බවට පෙන්වන්නට තියෙනවා. ඒ වගේම යම් නෛතික ගිවිසුමක් සකස් කිරීමේදී නීතිවේදීන්ට වඩා රොබෝ කෙනෙකු වඩාත් පහසුවෙන් සහ නිවැරදිව ඒක සිදු කරමින් පවතිනවා. අපගේ මූලික අනන්‍යතාවය තීරණය කරනු ලබන භාෂාවට තිබූ බලය හැකිලෙමින් තියෙනවා. මේ ආකාරයට අප වටා බැඳී ඇති සියලුම දෑ කෘත්‍රිම බුද්ධිය විසින් තම අනසකට ගනිමින් සිටිනවා. තාක්ෂණික මෙවලම් ඔස්සේ ලෝකය සමීප කරමින් අප විසින් සිහිනදුටු සුන්දර ලෝකය වෙනුවට අප හමුවේ නිර්මාණය වෙමින් පවතින්නේ යාන්ත්‍රික සතුට මත පදනම් වූ වෙනත්ම මානයක්. න්‍යෂ්ටිකාවි නිෂ්පාදනය කරලා ලෝකයේම අනුතරය හෙළමින් එකිනෙකා අතර පවතින බලාරගලය නිසා ඒවා කළමනාකරණය කිරීම සඳහා පොදු එකඟතාවයකට එමට නොහැකි ලෝකයක පාරිසරික විනාශය ගැන හිස් වචන කතා කරමින් මුදල් සහ කාලය කාදමන ලෝකයක කෘත්‍රිම බුද්ධිය විසින් ලබා දෙන අභියෝග ජයග්‍රහණය කිරීමට අපිට හැකිද? මේ ප්‍රතිවිපාකයන් ලෙස විශාල වශයෙන් රැකියා අහිමිවීම හා ලෝ ධනවතුන් සහ දුප්පතුන් අතර ඇති පරතරය විශාල වශයෙන් වැඩිවීමෙන් අනපේක්ෂිත සමාජ කලකෝලහල වෙතට සමාජයේ තල්ලුවීම පමණක් නෙමෙයි මනුෂ්‍යත්වය ලෙස අප දැන සිටි භෞතික සීමාවන් සියල්ලම අභියෝගයට ලක් වෙනවා. නව නීති රීති සකස් කිරීම, නව නියාමනයන් හඳුන්වා දීම, මානව හිමිකම් වෙනුවෙන් රොබෝ හිමිකම් හඳුන්වා දීම ආදිය කෙතරම් දුරට සාර්ථක වෙනවද යන්න සැකසහිතයි. ජර්මනි ජාතික දාර්ශනිකයෙක් වන ෆෙඩරික් නීට්ෂේ දෙවියන් සහ මරණය ගැන කිව්වා. ඒ 1882 දී 2033 දී කෘත්‍රිම බුද්ධිය හෝමෝ සේපියන් ලෙස නිර්වචනය කරනු ලැබූ ජෛවීය සත්වයාගේ අවසානයේ මෙන්ම ඔහුගේ බුද්ධිය සීමා නිර්ණය කරමින් අද වෙනකොට ඉන්නවා. එසේනම් මෙය මිනිසාගේ ඉදිරි පැවැත්මට කොහොම බලපායිද? කතා කරමු මේක අපි කමෙන්ට් සෙක්ෂන් එකේදී. එහෙනම් ඔයාගේ අදහස් පල්ලෙහින් කමෙන්ට් කරන්න. අපි The Inspired One ඒ වගේම අපිව subscribe කරගෙන යන්න. මේ වගේ තවත් වටින වීඩියෝ දාපු ගමන් ඔයාට බලා ගන්න පුළුවන්. එහා පැත්තේ තියෙන bell icon එකත් දැන්ටමත් click කරලා තියෙනවා. ඒ වගේම click කරපු නැති අය ඒක click කරන්න කියලා ආදරෙන් ඔයාලගෙන් ඉල්ලලා සිටිනවා. මම මෙතෙන්දි වැරදි තැනක් තිබ්බොත් අනිවාර්යයෙන්ම නිවැරදි කරන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා. එහෙනම් ඔබට සුබ දවසක්.